ලංකාවේ පළවෙනි Realme Band 2 review එක. ඔයසාදරින් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං ගැජට් රිවිව් එකකට. ඉතින් අද මං ගාව තියෙන Realme Band 2 එක මේ තමයි ලංකාවේ පළවෙනි Realme Band 2 රිවිව් එක. ඉතින් Realme product range එකේ Band 1 එක මේ වෙනකොටත් මාකට් එකේ මිලදී ගන්න තියෙනවා. ඒ වගේම තමයි මේ Realme Band 2 එක පළවෙනි වතාවට ලංකාවට ගෙන්නලා බෙදා හරින්නේ. ඒ වගේම මේ රිවිව් එක ඔයාලට අරගෙන එන්න අපිට මේ device එක දුන්නේ NoFake mobile store Maharagama. ඉතින් thank you කියනවා NoFake mobile store එකට. ඒ වගේම තමයි ඔයාලට මේ බෑන්ඩ් එක ඇතුළු තව smart gadget smart phones මිලදී ගන්න අවශ්‍යයි නම් NoFake mobile store එකේ මොබයිල් නම්බර් එක දැන් ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් WhatsApp හරහා සම්බන්ධ වෙන්න බොහොම පහසුවෙන් පුළුවන්. ඒ වගේම තමයි එයාලගේ ඇඩ්‍රස් එකක් දැන් ස්ක්‍රීන් එකේ තියෙනවා ඔයගොල්ලන්ට අවශ්‍ය නම්. ඉතින් මේ දේවල් එක්ක Realme Band 2 එකේ රිවිව් එකක් පළවෙනි වතාවට ඔයගොල්ලන්ට අරන් එන්න ලබා දීම ගැන NoFake mobile store එකට thank you කියනවා ඉස්සරහ. ඉතින් ඒ details ඒගොල්ලන්ව සම්බන්ධ කරගන්න පල්ලෙහා description එකෙත් මම දාලා තියෙනවා. ඉතින් එහෙමනම් අපි බලමු Realme Band 2 එක මොන වගේ දෙයක්ද කියලා. මේකේ experience එක ටිකක් වෙනස්ම දෙයක් වුණා. ඉතින් full time smart watch එකක් පාවිච්චි කරන කෙනෙක් විදිහට දැන් අවුරුදු කීපයකම ඉඳලා මේ විදිහේ device එකක් ආවට පස්සේ ඒ වගේම මීට කලින් අරන් ඇවිල්ලා තියෙන smart watch හැම දෙයක් එක්කම මේකේ experience එක දවස් 7ක් විතර එක දිගට පාවිච්චි කළා තමයි ඔයාලට මේ review එක අරගෙන එන්නේ. මොකද review එකක් කියලා කියවම ඒ තුල මගේ experience එකත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මේක මිලදී ගන්නවා නම් එහෙම නැත්නම් මේකේ හොඳ නරක මොන වගේද කියන එක ගැන තීරණයක් ගන්න කලින්. ඉතින් එහෙමනම් මේ දේවල් ගැන කතා කරන්න කලින් අපි බලමු පැකේජ් එකේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් පැකේජ් එක ඇතුලේ අපිට තියෙනවා අපේ Realme Band 2 එක. ඒ වගේම තමයි අපිට අපේ charging cable එක තියෙනවා. Realme branding එකක් මේක ඇතුලේ තියෙනවා. මේක දැන් තියෙන smart band වල එන magnetic charge එකක් විදිහට තමයි තියෙන්නේ. ඒත් එක්කම අපිට තියෙනවා user manual එකක්. මේක set up කරගන්න ඒ හැම දෙයක්ම කරන්නේ කොහොමද කියලා බලා ගන්න. ඒ වගේම අපිට Realme Band 2 එක ගත්තොත් මේකේ දිගටි හැඩයක් තියෙන සාමාන්‍ය square එහෙම නැත්නම් round එහෙම නැත්නම් circle watch dial එකක් watch face එකක් නෙවෙයි මෙතනදී තියෙන්නේ. මේ screen එක සෙන්ටිමීටර් 3.5ක් එහෙම නැත්නම් අඟල් 1.4ක TFT LCD panel එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි මේකේ resolution එක pixels 167ක් සහ pixels 320ක් විදිහට තියෙන්නේ. මේ resolution එක මේ form factor එකත් එක්ක ඉතාමත් හොඳට Realme brand එකෙන් මේ Band 2 එක සඳහා යොදාගෙන තියෙනවා කියලා කියන්න පුළුවන්. කිසිම විදිහකට මේකේ resolution එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඉතාමත් පැහැදිලිව අපිට වෙලාව බලා ගන්න මේකේ තියෙන දේවල් බලා ගන්න pixelation එකක් නැතුව බොහොම පහසුවෙන් අකුරු කියවන්න මේ වගේ දේවල් වලට මේ තියෙන resolution එක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ දේවල් එක අපිට තියෙන්නේ plastic basic band එක මෙතන. මේ band එක අපිට අවශ්‍යයි නම් interchangeable විදිහට තියෙන්නේ. බොහොම පහසු locking mechanism එකක් තියෙන්නේ. මේක අපිට ගලවලා මේකට එන තවත් bands තියෙනවා. ඔයාට ගැලපෙන විදිහට මේවා change කරගැනීමේ පහසුව තියෙනවා. ඉතින් මේ band එකෙත් අපිට බොහොම stylish විදිහට dare to leap කියන එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට metal finish එකක් තියෙන්නේ. පිටිපස්සේ අපිට sensors කීපයක් තියෙනවා. අපේ charging port එකත් එහෙමත් නැත්නම් ඒ charging contact points දෙකත් එක්කම. මෙතනින් එහාට ගිහලා watch එකේ experience එක ගැන කතා කරන්න කලින් කියන්න අවශ්‍ය දෙයක් තමයි battery life එක. ඉතින් මේ review එක අරගෙන එන මොහොත වෙද්දි දවස් 7ක් මම සම්පූර්ණ කරලා තියෙනවා. battery එක 100%ක් charge කරලා පටන් ගත්තේ. Instagram, WhatsApp, SMS මේ හැම notification එකක්ම එන විදිහට enable කරලා තියෙන්නේ. call notifications එනවා. මේ හැම දෙයක් එක්කම දවස් 7ක් යද්දි battery එක 70ක් එහෙම නැත්නම් දවසකට 10% 10ක් වගේ තමයි බැටරි එක මෙතනදී වැය වෙලා තිබ්බේ. මේ දේවල් එක මේ notifications ගොඩක් දේවල් අපිට අවශ්‍ය නැහැ. ටෙස්ටිං කරන්න තමයි මම මේක දැම්මේ. මොකද මේ notifications හැම එකක් එක්කම මම band එකේ vibration එක high දාලා තියෙන්නේ. ඒකත් අපිට medium low විදිහට හදා ගන්න පුළුවන්. මේ high එක තුල විශේෂයෙන්ම මට එන messages එක්ක මේ බෑන්ඩ් එක හැම වෙලේම වගේ vibrate වෙනවා මේ notifications එක විශේෂයෙන්ම Instagram සහ WhatsApp මේ අනෙකුත් SMS මේ දේවල් එක. ඉතින්
මේ විදිහට හැම දෙයක්ම on කරලා අපිට දවසකට 10% නම් යන්නේ heart rate එක විනාඩි 5 ගානේ automatically මුළු දවසම monitor වෙනවා. ඉතින් මේ දේවල් එක අනිවාර්යයෙන්ම මේ settings ටික එහාට මෙහාට කරගත්තම මේකේ advertise කරලා තියෙන දවස් 12ක් හෝ ඊට වඩා ඔයාගේ use case scenario එක අනුව ලබා ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ band එක. මම ටිකක් අතට තද වෙන විදිහට මේ band එක දාගෙන තියෙන්නේ අපේ testing ටික කරන්න. ඉතින් band එකේ overall look and feel එක තමයි මේක. ඔයා විශේෂයෙන්ම ඔයාගේ අතට මේ වගේ එකක් ගැලපෙනවා නම් ඔයාගේ style එකට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. හොඳ ෆෝම් ෆැක්ටර් එකක් කියලා කියන්න පුළුවන්. ගොඩක් ලොකු විදිහට අපිට ඩයල් ෆේස් එක, ඒ වගේම ඉලක්කම් මේ වගේ දේවල් සහ සාමාන්‍යයෙන් ස්ක්වයර් එහෙම නැත්නම් සර්කල් එකකට එහා ගිහිල්ලා අපිට ඉන්ෆර්මේෂන් ගොඩක් මෙතනදී පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමයි නැවිගේෂන් බොහොම ලේසියි. ඔයගොල්ලන්ට දැන් පේනදී තප්පර 15ක් මේක ඔන් වෙලා තියෙනවා. ඒ වගේම මම මේ විදිහට ස්ක්‍රීන් එක පැත්තකට හැරෙවුවොත් මේක ඔෆ් වෙනවා. ඒ වගේම තමයි නැවතත් මම මේක මේ විදිහට බැලුවොත් ඊටමත් ඉක්මනින් ඔන් වෙනවා. නැවිගේෂන් බොහොම ලේසියි. අපිට නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා නම් ඒ හැම දෙයක්ම උඩින් මේ විදිහට පෙන්නනවා. අපිට පුළුවන් ස්ක්‍රෝල් කරන්න. ඒ වගේම මැසේජ් එකක් බලන්න ඕන නම් අපිට මේ විදිහට ඒකට ටච් කරන්න පුළුවන්. ස්වයිප් එකක් කරහා නැවතත් මුල තැනට යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට Gmail ඒ වගේම Instagram, WhatsApp මේ හැම දෙයකින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. Twitter මේ හැම දෙයකම messages මෙතනදී අප්ඩේට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ විදිහට side swipe කරලා බලා ගන්න පුළුවන් දැනට battery life එක කොහොමද. ඒ වගේම මෙතනදී band එක අපිට raise to wake on off බොහොම quickly කරන්න පුළුවන්. ඒ වගේම මගේ brightness එක මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ brightness එක තමයි මම දවස් 7ම මේක පාවිච්චි කරේ. brightness එක 80ක level එකක් තමයි මම තියලා දෙන්නේ. මොකද මේකේ auto brightness setting එකක් නැහැ. අපි set කරන level එක තමයි මේ band එකේදී දිගටම පාවිච්චි වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක සාමාන්‍යයෙන් 60ක උනත් තියාගන්න පුළුවන්. ඒ වගේම do not disturb කියන එකත් මෙතනදී තියෙනවා. settings වලට ගියාම අපිට බොහොම පහසුවෙන් brightness එක හදන්න පුළුවන් 60 80 මේ විදිහට. ඒත් එක්කම screen time out එක අපිට හදා ගන්න පුළුවන්. තප්පර 15 තමයි වැඩියෙන්ම තියෙන්නේ. ඒ වගේම තමයි vibration strength එක මම ඔයගොල්ලන්ට කිව්වා. මම පාවිච්චි කරේ high කියන එක. ඉතින් low, medium කියන ඒවා යටතේ මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ දේවල් එක අපිට do not disturb, ඒ වගේම raise to wake මේ දේවල් සහ power off එක තියෙනවා. ඉතින් මෙතනින් power off කරොත් අපිට නැවත වතාවක් අපේ charger එක පාවිච්චි කරලා මේ හරහා charging point එකකට මේක තියන්නම වෙනවා. ඒ හරහා තමයි power on කරගන්න පුළුවන්. ඒ වගේම අපිට restart සහ reset එකත් මෙතනදී තියෙනවා. මේ දේවල් වලින් එහාට ගිහිල්ලා අපි බලමු මොන විදිහටද අපේ තියෙන මේ modes වැඩ කරන්න කියලා. විශේෂයෙන්ම අපි මෙතනදී බලමු පළවෙනියටම අපේ stress level එක. ඉතින් stress level එක තියෙන මෙන්න මෙතන. මේක on කරාට පස්සේ ඉතින් stress level එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේකේ පළවෙනි සැරේ මේක ටෙස්ට් කරද්දි බැලුවේ stress level එක වැඩිම යනවාද කියලා. නැහැ, නිකන් animation එකක් play වෙන්නේ. ඉතින් stress level එක normal විදිහට පෙන්නනවා. ඒ වගේම තමයි ඊළඟට මට පුළුවන් මේකේ යන්න අපේ heart rate එකට. මෙතනදී band එක අතේ පැලඳගෙන ඒ වගේම strap එක ටිකක් තද වෙන්න අවශ්‍යයි. හරි reading එකක් ගන්න. beats per minute 83ක් වගේ රේන්ජ් එකක තියෙන්නේ. වගේම තමයි මෙතනදී මේ කොවිඩ් කාලේ විශේෂයෙන්ම blood oxygen level එක බලා ගැනීමේ හැකියාවත් මෙතන තියෙනවා. ඉතින් නිර්වද්‍යතාවය කොච්චරද කියන එක මට ටෙස්ට් කරන්න මං ගාව වෙනම blood oxygen meter එකක් නැහැ. කොහොම වෙතත් wrist එක අපි තද කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේ measurement එකත් ගන්න පුළුවන්. ඉතින් ඒක ටිකක් වෙලා ඉන්න වෙනවා. අපි බලමු මොන වගේ measurement එකක් දෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ blood oxygen level එක. ඔයගොල්ලන්ට මේකත් මේ හරහා measure කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම music එක බොහොම පහසුවෙන් මෙතනදී අපිට අපේ phone එකේ ඕනම play එකකින් music play වෙනවා නම් ඒක control කරන්න පුළුවන්. ඉතින් බොහොම පහසුවෙන් මම මෙතනදී සින්දුවක් තියෙනවා මගේ Spotify app එකේ. අපිට ඒ හරහා play කරන්න පුළුවන්. ශබ්ද වැඩි කරන්න පුළුවන්. ඒ වගේම සින්දු අතර එහාට මෙහාට යන්න. ඉතින් මෙන්න මේ විදිහට මට පුළුවන් මේ මියුසික් කන්ට්‍රෝල් කරන්න මගේ
ෆෝන් එකේ ප්ලේ වෙන මේක Spotify වෙන්න පුළුවන්. ඔයාලගේ ෆෝන් එකේ තියෙන normal MP3 player එක වෙන්න පුළුවන්. මේ හරහා ඒකත් control කරගැනීමේ හැකියාව තියෙනවා Bluetooth range එකේ ඔයා ඉන්නවා නම්. ඒ වගේම තමයි alarm එක අපිට මෙතනින් හදාගන්න විදිහක් නැහැ. මේක ෆෝන් එකේ අපේ Realme link app එක හරහා තමයි හදාගන්න අවශ්‍ය. ඒ වගේම තමයි අපිට මෙතනදී camera button එක තියෙනවා. මේ හරහා අපිට Realme link එක හරහා මේ camera app එකට අපි permission දුන්නට පස්සේ ඒක link කරන්න අපිට පුළුවන් වෙනවා. මේ හරහා අපිට ෆොටෝ එකක් ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ විදිහට අපිට තියෙන කැමරා එක දැන් මම selfie එක on කරලා තියෙන selfie cam එක. නමුත් අපිට තියෙන කැමරා එක අනුව ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගන්න මේ හරහා පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ෆ්ලෑෂ් ලයිට් මෝඩ් එකක් තියෙනවා. මේ හරහා අපිට ෆෝන් එකේ ස්ක්‍රීන් එකකින් එන මේ white light එක ෆ්ලෑෂ් ලයිට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට find my phone feature එක තියෙනවා. මේ හරහා search කරන්න පුළුවන්. ඉතින් ෆෝන් එක මෙතනදී අර high beep එකක් නැතුව මගේ ෆෝන් එක ring වෙන tone එකම තමයි මෙතනදී play වෙන්නේ. Realme Band 2 app එක open කරගත්තට පස්සේ එහෙම නැත්නම් Realme Link කියන app එක open කරගත්තට පස්සේ අපිට එන user interface එක තමයි මේක. මෙතනදී මගේ Realme Band 2 device එක pair කරගෙන තියෙන මට පෙන්නනවා. මේ හරහා මට බලා ගන්න පුළුවන් ඉක්මනටම මගේ බෑන්ඩ් එකේ දැනට තියෙන බැටරි එක. ඉතින් දවස් 7ක් ඒ වගේම මේ ෂූට් එකට බෑන්ඩ් එක ඉක්මනට on off කරපු නිසා තවත් බැටරි percentage එක 6ක් විතර අඩු වෙලා තියෙනවා. අද දවසට යන්න තියෙන 10න් සාමාන්‍ය යූසේජ් එක විදිහට පෙන්නපු අද උදේ පෙන්නපු 130ක ලෙවල් එකත් එක්ක. ඒ වගේම තමයි ඊළඟට අපිට face gallery එක තියෙනවා. ඉතින් face gallery එකට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් watch faces තියෙනවා. මේ ගොඩක් ඒවා අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන form factor එකට බොහොම ගැළපෙන විදිහට අපිට හදලා තියෙනවා. ඉතින් ගොඩක්ම සිත් ගන්නා සුළු විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ දේවල් එක මම දැන් පාවිච්චි කරන්නේ මේ album dial කියන එක. මේ album dial එකට ගියාම අපිට තියෙන දේ තමයි අපි අපේ වෙලාව මෙන්න මේ විදිහට කොතනද ඩිස්ප්ලේ වෙන්නේ කියන එක තෝරගෙන ඊට පස්සේ අපිට අපේ album එකක් එහෙම නැත්නම් gallery එකෙන් ෆොටෝ එකක් download කරපු ෆොටෝ එකක් background එකට දාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට හදාගත්ත watch face එකක් තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ මම තව එකක් දාගෙන හිටියා. මේ තියෙන්නේ ඒ watch face එක. ඉතින් අපිට බොහොම පහසුවෙන් watch face 5ක් දක්වා device එකේම sync කරලා තියාගන්න පුළුවන්. මේ දේවල් වලින් පස්සේ අපිට තියෙනවා call reminders. ඉතින් call reminders මම on කරලා තියෙනවා. ඒ වගේම notifications මම ඔයගොල්ලන්ට කිව්වා මම හැම දෙයක්ම මෙතනදී notifications විදිහට default අරන් තිබ්බ හැම දෙයක්ම මම දීලා තිබ්බා. සම්පූර්ණයෙන්ම දවස පුරාම මේකට notifications එනවා නම් මොන විදිහටද මේකේ battery life එක තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට මේ SMS maps messages මේ දේවල් අයින් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට බොහෝ විට අවශ්‍ය වෙන්නේ WhatsApp මේ වගේ apps කීපයක් විතරයි. ඉතින් ඒ දේවල් එක්ක මේ battery life එක තවදුරටත් වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. apps එකතු කරන්නත් පුළුවන්. ඊළඟට අපිට තියෙනවා workouts. ඉතින් workouts මෙතනදී modes 90ක් විතර මේ app එකේ තියෙනවා. ඉතින් මේ හැම එකක්ම අපිට band එකේදී බලා ගන්න බෑ. band එකේ අපිට තියෙන මෙන්න මේ තෝරාගත් modes 14ක් විතර තමයි. ඉතින් විශේෂයෙන්ම ඔයගොල්ලෝ basketball play කරන්නේ නැත්නම් එතනදී ඔයගොල්ලන්ට ඒ වෙනුවට ඔයාලා වැඩියෙන්ම පාවිච්චි කරන දේවල් බොහොම පහසුවෙන් මෙතනින් add කරගන්න අයින් කරගන්න මේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ Realme Band 2 එක sports tracking sports mode 90ක් දක්වා track කරගැනීමේ හැකියාව තියෙනවා කියලා මෙතනදී සඳහන් වෙනවා. ඉතින් මෙතනදී අපිට ඊළඟට alarms ඒ වගේම event reminders වගේම health reminders දා ගන්නත් පුළුවන්. ඒත් එක්කම watch එකෙන් track වෙන health data බලන්න අපිට පල්ලෙහා තියෙන health කියන tab එකට යන්න වෙනවා. මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ tab එකේදී අපිට workout ඒ වගේම sleep monitoring මේ දේවල් එක heart rate එක සහ blood oxygen level එක මෙතනදී බලා ගන්න පුළුවන්. මේ review එකත් එක්ක ඔයා Realme Band 2 එක ගන්නවා නම් මේක අලුත්ම මිල ගණන් සහ මේක stock එකේ තියනවාද මේ හැම දෙයක්ම ගැන දැනගන්න පල්ලෙහා description එකේ අවශ්‍ය කරන තොරතුරු තියෙනවා කියන එක මතක් කරන්න අවශ්‍යයි. ඉතින් මේ Realme Band 2 review එක වගේම තවත් gadget reviews දිගටම අරගෙන එනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.